කරලා. ප්‍රශ්නයක් නෑ නේද තාත්තේ? ඒක තමයි පුතේ මාත් මේ බලන් ඉන්නේ. වෙලාව කීයයි? 4:22යි. අපෝ ඔහොම හිටහන් මං වීල් එකක් බලාගෙන ඉන්නම්. ඔතනම හිටපන්. අල්ලේ ගංජා කෑල්ලක් කියමු දෙන්නද? ගංජා? ඔව්. ඉතින් මං දන්නේ ඒව මං බයි. නෑ නෑ කෑල්ල 300 ගණන් දෙන්නම් තමුසෙට. එපා ඒවා ඒවා. කොල්ලෙක් නං ගංජා පාරක් ගන්න ඕනේ නිකන්. ඒවා මං පාවිච්චි කරන්නේ නෑ. එහෙනම් මං ගිහිල්ලා එන්නද? ආ ආ බයි. ආ. අරයෝ ඈ අර කවුද අර? අර කතා කරලා එක කවුද? අඳුරන්නේ? අඳුරන්නේ නැත්නම් පහක් දැම්මේ උඹ? ඒ මං අඳුරන්නේ නෑ තා. කාර් කුඩු කාරයෝ කරලා මේ වරෙන් යන්න. ඒලෝ මචං මේ මං ඇවිල්ලා ගොඩක් වෙලා උඹලා එන්නේ නැද්ද බං? මග ආ හා වරෙන් ටක් ගාලා වරෙන් මේ අවුවක් ඇරයි බං. ආ ආ තාත්තත් අතන හොරාට බලන් ඉන්නෙත් නෑ රෙජිස්ටර්. ආ අල්ලේ. අයියා ගංජා කෑල්ලක ගාමුද? මං එදත් කිව්වනේ මං ගහන්නේ නෑ. උඹ කොල්ලෙක් වුණා ගංජා පාරක් ගන්න ඕනේ බං. හරි ගාන ගැන හිතන්න එපා. උඹ 250 ගාන ගැන නම්. පිස්සුද මං ගංජා ගන්න නෑ තාත්තත් බලන් ඉන්න. මං ගන්නේ නෑ. එහෙනම් මං යන්නද? උන්ට එදත් කිව්වා මම. හිටපන්කෝ අද. කවුද මම තොට එදත් කිව්වා තොට එදත් කිව්වා තාත්තේ මං කවුද ඒ කුඩුකාරයා? මං කවුද? අඳුරන්නේ නෑ. කියපන්. ඈ? මං අඳුරන්නේ නෑ. අඳුරන්නේ නැති වෙන්නේ කොහොමද යකෝ? එදත් පහක් දාලා ගියා අදත් පහක් දාලා ගියා තෝ ආවේ සෙල්ලම් කරනවා කියලා නේද? වරෙන් තොට අද මං බලා ගන්නවා. අල්ලේ ගංජා කෑල්ලක් ගාමුද? අයියේ එදත් මං කිව්වනේ මං ඕවා මුකුත් පාවිච්චි කරන්නේ නෑ. සල්ලි මේ සල්ලි ඕනේ නෑ. ආ මේ ඔයාට නිකන් දෙන්න කෑල්ල දාලා දෙන්නකෝ මට එහෙනම්. අයියේ මොකද්ද අයියෝ මේ කරන වැඩේ තේරුම? ඔබ කාත් එක්කද කතා කර කර ඉන්නේ ඔය ඈ? තෝ මේ කෝ ගෙදරටත් ගෙන්න ගත්තද පරයෝ රටත් ගෙන්න ගත්තද ඈ මං පරයෝ. ඈ? උඹ මාව අල්ලන්නේ? ඈ? මචං මම ගංජා උපාලි නේ. මේ මාව මතක නෑ? නෑ. අම්මට සිරි සප්ලයි වරේ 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 ඔව් ඔව් අපි සෙට්. තාත්තේ ඈ ඈ ඔව් තෝ ක්ලාස් එකේ පැත්තක තියලා බලන් ගිහින් බන්න මම තේ එකක් පක් කරපන්. අපි සෙට්..